හයි. අද උදේම ගියා මං බස් වලට දාන්න ආවා. මේ ඉතින් ඒකත් තමයි මේ වීඩියෝ එක ගත්තේ. මේකත් එක්ක පොඩි ඩ්‍රයිවිං එක ටයිම් ලැප්ස් එකක් දාන්නම්. TikTok එකේ දැක්ක විදියට ස්ටයිල් එකට. මේ හරි. අද තියෙනවා බිස්නස් එකේ මෙලොක් එකට වත්ත සුද්ධ කරගන්න ඕනේ වැඩේට හරියන්න. එතන ඉඳන් අපි ආයෙ හම්බ වෙමු. දැන් මම මේක ඩොකියුමන්ට් කරගෙන ගත්තා මගේ ලයිෆ් එකේ බිස්නස් එක බිල්ඩ් අප් කරන විදියනේ. මම බිස්නස් එක වෙනම චැනල් එකක් හදනවා. ඒත් තාම ස්ටාර්ට් අප් එක අපි රිසර්ච් මට්ටමේ තියෙන තාම හදන්නේ නෑ. ඊට පස්සේ අපි වෙනම චැනල් එකකින් බිස්නස් එක 0 to පටන් ගන්න ස්ටෝරි එක වෙනම යනවා අපි. හරි. හම්බෙමු. අපේ අලුත් බිස්නස් එක වැඩ පටන් ගන්න හිතන් ඉන්නේ මෙතන තමයි. මේ අතහැරලා දාපු තැන අස් කරලා. අපි එතනින් හම්බෙමු. පැය දෙකකට විතර පස්සේ තිබ්බ ඔක්කොම ටික අයින් කරා. තව උඩ වැල් ටික තියෙනවා. වැල් ටික පස් ටික අයින් කරන්න තියෙනවා. ඒ දාඩිය. වැඩි හරි. හා බෝ. වතුර ටික ඉවර කරලා හම්බෙමු. ෆයිනලි. පෙන්නන්න. අතු ගාලා ඔක්කොම ටික කරලා ඉවර කරා. හම්බෝ. ඊට පස්සේ දාපු කොළ ගොඩ තනිකර කන්දක් තියෙනවා. ඊට පස්සේ අතන තියෙන පස් ටික හරි. අද දවසට මහන්සි වෙන වැඩ ටික ඉවරයි. අර බිස්නස් එකේ වැඩ ටිකක් බලන්න ඕන. හරි බලමු. දැන් ඊළඟට තියෙන මේ වැඩේ වහලේ ගහන එක. වහලේ නෑ දැන් අවුරුදු පහ හරෙන් පස්සේ වැඩ කරේ නෑනේ. දැන් මේ වැඩේ අලුතෙන් පටන් ගන්න හින්දා ඒ ටික කරන්නත් වහලේ ගහමු. මං ආයෙ කැම්පස් එකෙන් ආවට පස්සේ. හරි බයි. Hi guys. රෑ ඇවිල්ලා බණ වැඩසටහනක් තිබ්බා ළඟ පත ගෙදරක. ඒකට ගියා. ඊට පස්සේ දැන් තමා ඊයේ වීඩියෝ එක රෙන්ඩර් වෙන්නේ දැන් තමා. ඊට පස්සේ අපේ views first 1000 views ඇවිල්ලා තියෙනවා, 1000 views. මේක පොඩ්ඩ අප්ඩේට් වෙන වෙලා යනවා. හැබැයි දවස් දෙකක් තුනක ඩිලේ එකක් තියෙනවා අප්ඩේට් වෙන්න. ඊට පස්සේ මගේ කොමෝස් පොයින්ට් එක, මේ චාට්ස් ටික හදුවා එක එක මේවට ඒක ඕනේ. ඊට චාට්ස් ටික මේ හදලා තියෙන්නේ ඇත්තටම මේ මුලින්ම මම පටන් ගන්න යන කම්පැනි ටිකයි, අර කරන්න යන ප්‍රොඩක්ෂන් ටිකයි ඒ ටික ඔක්කොම දැන් AI ඇවිල්ලා තිබ්බට පොත්වල ලියපු ටික මට මුලින්ම Excel sheets වලට ගන්න ඕන. ගොඩක් අපේ ජෙනරේෂන් නැති අය එක්ක කරන්නේ. ඒතර එයාලට මුලින්ම Excel වගේ දෙයකට පොඩ හුරු කරන එක ලේසි ඇත්තටම. මුලින්ම Excel වලට අපි ඉන්නේ යන්න ඕන. ඊට පස්සේ පොස් සිස්ටම් එක වගේ බලන්න ඕන. දැන් අපි මුලින්ම ඒ ටික කරා. Excel sheets දැන් අප්ඩේට් කරන්න කියලා දුන්නා. ඒ ටික කරන්න ඕන. ප්‍රැක්ටිකල් කරන්න උදව් කරන්න වෙනවා. දැන් ඊළඟ වැඩේ මගේ YouTube channel එක. මට හම්බුණා @තිසුමිත බණ්ඩාර ටැග් එක. ඔය ටැග් එක එනකොට මගේ කලින් මං YouTube normal primary account එකේ නෙමෙයි හැදුවේ. ඒතර මේ primary account එකේ මේ ඔටෝ ඇවිල්ලා තිබ්බේ. මට ටැග් එක වෙනස් කරන්න ගියේ නෑ. මං හිතුවේ එතකොට YouTube එකේ මගේ නමත් එක්ක ටැග් එක ෆ්‍රී වෙලා දීලා තියෙනවා. ටැග් එකත් ගත්තා. මේකේ වීඩියෝ මම අද රෑ දායි. හෙට ඉඳන් කට්ටියව පොඩි මේක කරන මං දැන් අවුලක් නෑ. කියන්නේ වීව්ස් 1000ක් ඇවිල්ලා තියෙනවා කියන්නේ 1000ක් මගේ වීව්ස් බලලා තියෙනවා. එකම එක්කෙනා වුණාට වීව්ස් 100ක් යනවා එක වීඩියෝ එකකට ඇවරේජ්. 100ක් කාමරයක ඇතුළට දාලා බලුවොත් ලොකු ගාණක් මට නම්. මං ඉන්ට්‍රෝවර්ට් කෙනෙක්. ඒ හින්දා මේක ස්පීඩ්. ඒතර ලැජ්ජාව අඩුයි අතන දැන් මම. බලමු. එන්න එන්න වීව්ස් වැඩි වෙයි, කමෙන්ට්ස් වැඩි වෙයි. අපි බලමු වීඩියෝස් කොහොමද යන්නේ කියලා.. අද ව්ලොග් එක මෙතන ඉවරයි ඇත්තටම. හෙට කැම්පස් යන්න තියෙනවා. පාන්දර 5ට මම වීඩියෝ එක කරන්න පුළුවන් තරම් මතක් කරන්න. වීඩියෝ එක ගයි කියලා මං හිතනවා. මේ අද කැම්පස් එකේ ආයෙ දවස් දෙකක් පරණ ව්ලොග් ටිකම ආයෙ බලා ගන්න වෙනවා. ඔය දාන දෙයක් නෑ. හරි බලමු. බයි..